ආයිබෝන් ළමයි. මතක තියාගන්න අනුකලනය කියන්නේ අවකලනය වගේ ලේසි ක්‍රියාවලියක් නෙමෙයි. ඒ හින්දා අපිට එක එක ට්‍රික්ස් පාවිච්චි කරන්න ඕනේ මොකක් හරි ගානක් අනුකලනය කරනවා නම්. ඉතින් ඒකෙදි අපි කතා කරමු මේ u ආදේශනය නැත්නම් u substitution method එක. ඉතින් මේකට තවත් වචනයක් තමයි බීජගණිතමය වශයෙන් ආදේශනයක් කිරීම. නැත්නම් algebraic substitution. so මේක කතා කරන්න කලින් මතක තියාගන්න දැන් ශ්‍රිතයක් අපි අවකලනය කරොත් ඒ කියන්නේ ඒකේ ව්‍යුත්පන්නය ගත්තා කියමුකෝ ඒක තමයි මේක. නමුත් ඔයගලන් තේරුම් ගන්න මේ අනුකලනය කියන්නේ අපි මෙතන ඉඳන් මෙතෙන්ට යන ක්‍රියාවලිය. ඒ කියන්නේ ප්‍රතිව්‍යුත්පන්නය ගන්නවා කියන එක. හරි? so ඒ නීතිය මතක තියාගෙන අපි මේ පාඩම පටන් ගමු. දැන් සාමාන්‍යයෙන් ඔයගලන්ට x වර්ගයක් වගේ ගාණක් දුන්නොත් මේකේ ව්‍යුත්පන්නය ගන්න කිව්වොත් ඔයගලන්ට ගන්න පුළුවන් 2x හැටියට. හරි? මම මෙතන දානම් d/dx කියලා. එතකොට පුළුවන් ඒකේ ව්‍යුත්පන්නය ගන්න. එතකොට අපි මේක මේ අනුකලනය කරනවා නම් අපි දන්නවා 2x කියන ගාන අපි අනුකලනය කරද්දී dx වලින් එතකොට අපිට එන්න ඕනේ x වර්ගය ධන c කියලා. හරි? මෙතන තිබ්බ කෙනා තමයි අපිට මෙතෙන්ට එන්නේ. මොකද මම කලින් කිව්වා වගේ ඒක අවකලනයේ විරුද්ධ ක්‍රියාවලිය. රිවර්ස් ඔපරේෂන් එක හැටියට තමයි අපි ඒක සලකන්නේ. right. නමුත් හිතන්න බලන්න අපිට මෙන්න මේ වගේ ගානක් එනවා. හරි? cosine 3x ධන 5 dx කියලා. එතකොට කොහොමද අපි මේක සුළු කරන්නේ? එතකොට මේ වගේ අවස්ථාවක තමයි අපි මේ ආදේශනය නැත්නම් u substitution method එක පාවිච්චි කරන්නේ. දැන් මේකේ පිටිපස්සේ තියෙන කතාව තමයි දාම නීතිය. නැත්නම් දාම නීතියේ විරුද්ධ ක්‍රියාවලිය. අපි දැන් chain rule කියන එක ටිකක් මතක් කරගත්තොත් සාමාන්‍යයෙන් ඔයගොල්ලන් මේ අවකලනය සම්බන්ධයෙන් ඉගෙන ගත්ත දෙයක් නෙමේ chain rule නැත්නම් දාම නීතිය කියන එක. එතකොට මේ දාම නීතිය සාමාන්‍යයෙන් අපි මේ විදිහට සලකන්නේ. හිතන්න බලන්න ශ්‍රිතයක් තියෙනවා. ඒක ශ්‍රිතයක් ඇතුලේ තවත් ශ්‍රිතයක්. ඒ කියන්නේ මෙහෙම w කියලා ශ්‍රිතයක් තියෙනවා. ඒක ඇතුලේ තව u කියලා ශ්‍රිතයක් තියෙනවා. ඊට පස්සේ ඒ ශ්‍රිතය ඇතුලේ තමයි x ඉන්නේ. හරි මම මේ පාට ටිකක් එක එක පාටවල් දැම්මා. ඒකට ටිකක් පැහැදිලි හින්දා. එතකොට අපි මේක අවකලනය කරනවා නම් හරි මොකද්ද අපිට එන්න ඕනේ? ඒ තමයි ඉස්සෙල්ලාම අපි එළියෙන් ඉන්න එක්කෙනාව මේ ගන්නවා. එතකොට එයා w dash වෙනවා. ඊට පස්සේ ඒකේ වරහන් ඇතුලේ ඉන්න එක්කෙනාව දානවා. ඒ තමයි ux කියන කෙනා. u වල x. හරි? ඊගාවට අපි ux කියන එක අවකලනය කරනවා. මේක ಗುಣ කිරීමක් හැටියට සලකන්න මෙන්න මේ තිත. ඊට පස්සේ u වල x වෙන්නේ u dash x කියලා. එතකොට මෙහෙම තමයි සාමාන්‍යයෙන් අපි chain rule නැත්නම් දාම නීතිය සලකන්නේ. නමුත් මතක තියාගන්න ළමයි දැන් අපි අනුකලනයේදී කරන්නේ මේකේ විරුද්ධ ක්‍රියාවලිය. එහෙමනම් හිතන්න බලන්න අපිට යම්කිසි ගානක් තියෙනවා මෙන්න මේ ආකාරයක මේ වගේ රටාවක් තියෙන ගානක් අපිට හම්බුනොත් අපි ඒකේ විරුද්ධ ක්‍රියාවලිය කරොත් හරිනම් අපිට පොතේ හැටියට w u වල x නැවත වතාවක් ලබා ගන්න පුළුවන් වෙන්න ඕනේ. so ඒකයි මේක මේ u substitution එකට ඒගොල්ලන් ගොඩක් විට හඳුන්වන්නේ reverse chain rule කියලා. නැත්නම් දාම නීතියේ විරුද්ධ ක්‍රියාවලිය හැටියට. හරි? so මම මේක තවත් විස්තරාත්මකව කරන්නම් කොහොමද මේක අපි හදාගන්නේ කියලා. හරි. අපි දැන් ගානකට යමු. එතකොට මේක තව චුට්ටක් පැහැදිලි වෙයි. right. so අපි මෙතනදී මෙන්න මේ වගේ ගානකින් පටන් ගමු. 2x cosine x වල වර්ගය dx. මේක තමයි අපි අනුකලනය කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට තේරෙනවද දන්නේ මේක අපිට මේකේ මේ අපිට පුළුවන් මේකේ ඕඩර් එක වෙනස් කරන්න. මොකද අපිට අර කලින් තිබ්බ මේ රිවර්ස් චේන් රූල් විදිහට තමයි අපිට මේක දාගන්න ඕනේ. ඉතින් හිතන්න බලන්න මෙන්න මේ x වර්ගය කියන කොටස ගත්තොත්
මම ඒක මෙතන අරගෙන අපි ඒක ඕනනම් අපි ඒකේ ව්‍යුත්පන්නය හොයමු. හරි. එතකොට ඒකේ ව්‍යුත්පන්නය හොයනකොට අපිට එන්න ඕනේ 2x කියලා. දැන් මතක තියාගන්න මම අර කලින් පෙන්නපු කොටස වගේ අපි මෙන්න මේ කෑල්ල හදාගන්න ඕනේ කොහොම හරි u-x ඒත් එක්කම w වරහන් ඇතුලේ u වල x හැටියට. හරි. මෙන්න මේ විදියට මේ කොටස ලියන්න ඕනේ. එතකොට අපිට පද ටිකක් හුවමාරු කරගන්න සිද්ධ වෙනවා. දැන් මට මේක දැක්කොත් මේ 2x කියන කෑල්ල මෙතනක් තියෙනවානේ. ඒ කියන්නේ මට 2x මෙන්න මේ විදියට ලියන්න පුළුවන්. 2x u dash කියලා ලියන්න පුළුවන්. නැත්නම් u dash වල x හැටියට. හරි. එතන යා ඉන්නවා. ඒත් එක්ක මෙන්න මේ කොටස මෙතන x වර්ගයට මට u දාන්න පුළුවන්. කියන්නේ යා මෙතන ඉන්නවා. මට ඇත්තට මේක වෙන විදියට ලියන්න තිබුණේ. මෙතන මේ 2x කියන කෙනා මෙතන ඉන්නවා. ඒත් එක්ක මෙතන x වර්ගය හැටියට ඉන්න කෙනා මෙතන ඇතුලේ ඉන්නවා. තේරුණාද? මොකද මේ x වර්ගයේ ව්‍යුත්පන්නයනේ අපි 2x හැටියට ගත්තේ. ඒතර මේ u වල x මෙතන ඉන්නවා. ඒත් එක්කම 2x මෙතන ඉන්නවා. ඒතර w කියන්නේ cosine. හරි? ඒතර අපිට මේක මේ ආකාරයට ලියන්න පුළුවන්. මෙන්න මේ කොටස දැක්කොත් ඉතින් ඔයගලන්ට තේරෙනවා ඇති අපි ආදේශ කරන්නේ කාවද? මෙන්න මෙතන ඉන්න x වර්ගය කියන කෙනාව. හරි? දැන් මම එනම් මෙතනදී මගේ u හැටියට x වර්ගය මෙතන දාන්නම්. හොඳයි? u හැටියට මගේ x වර්ගය දාන්න. එතකොට මම මේක අනුකලනය කරනවා අවකලනය කරනවා නම් මට මේ වගේ මේ ස්වරූපයක් තමයි එන්නේ. මේක සුළු වෙලා අවසානයේදී එන්න ඕනේ du බෙදීම dx සමානයි 2x කියලා. එතකොට හරස් ගුණිතය දාලා මේ dx මෙතනට එනවා. du සමානයි 2x dx කියලා. හරි? එතකොට මේක තමයි අපේ ආදේශනය. දැන් අපිට මේකේ පිළිවෙල චුට්ටක් වෙනස් කරලා ලියන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන ඉන්න 2x පිටිපස්සට යනවා. හරි? එතකොට cosine x වර්ගය එනවා. ඊට පස්සේ මේ 2x මෙන්න මෙතනට එනවා. එතකොට ඔයාට එන්නේ 2x dx කියලා. හරි? දැන් බැලුවොත් ඔයාට පේනවද දන්නේ? මෙතන 2x dx කියන කෑල්ල මෙතන තියෙනවානේ. එතකොට මෙයාට එන්නේ du කියලා. මෙතන x වර්ගය වෙනුවට අපි u කියන ආදේශන පදය ගත්තා. එතකොට cosine u කියලා තමයි එන්නේ. එතකොට කොක්ක දාන්න. දැන් මේක සෑහෙන ලේසිනේ මේ වගේ ගානක් අනුකලනය කරනවා කියන එක. අපි මේකේ උත්තරේ දන්නවා. ඒ තමයි sin u ධන c. හරි? එතකොට අපි අනුකලනය කරාට පස්සේ අපිට තියෙන්නේ නැවත වතාවක් මේකට x වර්ගය කියන කොටස ආදේශ කරන්න. එතකොට sin x වර්ගය ධන c තමයි අවසාන උත්තරේ. එතකොට දැන් තේරෙනවනේ ඇයි අපි මෙන්න මේ ආදේශකයක් තෝරගත්තේ? ඒත් එක්කම මොන වගේ රටාවක්ද තියෙන්න ඕනේ කියලා. ඔකේ ළමයි අපි තව ගානක් හදමු. එතකොට මේකේ ප්‍රැක්ටිස් එක වැඩි වෙයි. right. දැන් මේ වගේ ගානක් දැක්කොතින් ඔයාලට කෙලින්ම ඔයාලට තේරෙනවා මේක කෙලින්ම අනුකලනය කරන්න බෑ. ඒ හින්දා අපි substitution එකකට යන්න ඕනේ කියලා. right. ඒ හින්දා මම මේ අවස්ථාවේදී මෙන්න මේ කොටස u කියලා ආදේශ කරනවා. එතකොට u සමානයි 3x ධන 5. එතකොට මම u වල ව්‍යුත්පන්නය ගත්තොත් මට එන්න ඕනේ 3 dx කියලා. හරි? ඕකේ. දැන් මෙතනදී du සමානයි 3 වරක් dx. හරි? එතකොට පේනවද දැන් මෙන්න මේ dx කියන පදයට 3ක් නැහැනේ ඉස්සරහින්. ඒ හින්දා අපි පොඩි ට්‍රික් එකක් කරනවා. ඒ තමයි අපි ඉස්සරහින් මේකට මේ 3ක් දානවා. කොහොමද 3 දාන්නේ? අපි මෙන්න මෙතන
3 දාලා මෙතන 3ෙන් බෙදනවා. හරි? එතකොට මේ 3යි කැපිලා ගිහින් ආයෙ එකම නෙන්නේ. එතකොට අපි මේ ගාන නැවත වතාවක් මේ විදියට ලියනවා. එතකොට මේ එක බෙදීම 3 අමතක කරන්න එපා. හරි. එතකොට ඊළඟ පියවරේදී අපිට එක බෙදීම 3 ඉස්සරහින් එනවා. එතකොට මේක අපි ආදේශ කරලා ලිව්වොත් sin වල u ඒත් එක්කම 3i dx කියන්නේ du. එතකොට මේක එක බෙදීම 3 sin වල අනුකලනය ගන්නවා නම් අපිට එන්න ඕනේ cosine වල u ධන c. එතකොට නැවත වතාවක් u ආදේශ කරනවා. එතකොට එක බෙදීම 3 cosine 3x ධන 5 ධන c. එතකොට මෙහෙම තමයි අවසාන උත්තරේ එන්නේ. ඕකේ. දැන් අපි මෙන්න මේ වගේ ගානක් දැක්කොත් මෙතනදී අපි එක එක දේවල් try කරලා බලමු. හරි? ඉස්සලාම ඕනනම් ඔයාලට පුළුවන් මෙන්න මේක u වලට ආදේශ කරන්න. හරි? එතකොට මම මේක u වලට ආදේශ කරොත් 2x වල ගණය ධන 5ක් කියලා එනවා. අපි මේකේ ව්‍යුත්පන්නය ගමු. එතකොට du සමාන වෙනවා දෙවරක් 3 2x වර්ගය ධන බිඳුව. එතකොට දෙවරක් 3 සමානයි 6යි x වර්ගය කියලා තමයි එන්නේ. සමාන මේ මෙතනට dx කියලා කැලලක් එනවා. dx. දැන් ඔයා මෙන්න මේ 6x වර්ගය dx කියන කොටස ගත්තොත් ඔයාලට පේනවා ඇති ඒක මෙතන 6x වර්ගය dx කියලා තියෙනවානේ. එතකොට අපිට අනිවාර්යයෙන්ම මේ u මෙන්න මේ ආදේශක හැටියට දාන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ මේකේ පිළිවෙල ටිකක් වෙනස් කරන්න. හරි? සාමාන්‍යයෙන් මම කිව්වා වගේ අර reverse chain rule method එක දැම්මොත් අපිට අනිවාර්යෙන් එන්න ඕනේ මෙන්න මේ u-x w ඇතුලේ u වල x කියලා තමයි අපි මේක හදාගන්න ඕනේ. එතකොට අපි මේක පිළිවෙල වෙනස් කරනවා නම් එතනදී අපිට එන්න ඕනේ 2x වල ඝනය ධන 5 ඊට පස්සේ 6x වර්ගය dx කියලා. එතකොට මේක ආදේශ දාලා ලියනකොට මේ කොටසට එන්න ඕනේ u. එතකොට මේ 6 ඉතුරු වෙනවා. එතකොට u වල 6x වර්ගය dx කියන එක අපි මෙතනින් තියෙනවා. එතකොට අපිට මෙතන du කියලා ගන්න පුළුවන්. එතකොට මේක අපි අනුකලනය කරොත් u වල 7 බෙදීම 7 ධන c කියලා තමයි අවසාන උත්තරේ එන්නේ. එතකොට අපි මේකට ආදේශ කරොත් u වලට අපි කලින් ගත්ත පදය 1 බෙදීම 7 වරහන් ඇතුලේ 2x ඝනය ධන 5 7 වෙනි බලය ධන c. ඔන්න එහෙම තමයි සාමාන්‍ය මේ වගේ ගණන් කරන්නේ. එතකොට ඔයගලන්ටත් එන ගණන් වල නිකන් try කරලා බලන්න මේ ආදේශ මේ u ආදේශය හැමතිස්සෙම හරියනවද කියලා. ගොඩක් විට හරියන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඒක try කරලා බලන්න ඔයාලට මේ විදියට මේ order එකට ලියන්න පුළුවන්ද කියලා.